ඔව්. කෑලි කීයද, හතරයිද? 1150යි බිත්තර පහයි. බිත්තර 180යි. අය කීයේ බිත්තර 35 වා. 35ද? බලන්න කවුද දැම්මේ බිත්තර? 35 35. මං දන්නේ නෑ. 35ලු. කියන්න බං කරන්ට් එක. 210 1150 65 200. ඔව්. අයිටම් හතරයි. ඔව්. ඒක කරත් මං මානව කියපු ගානට වැඩිය මේ. තව කීයක් වැඩි වෙන්නද? 35 හය. ආ රුපියල් තියන්නේ. ආ නෑ මං ෆස්ට් එක නෑ. ඈ ලොදේ දෙන්න. ඉතින් දෙන්න. වැඩි 25යි. ඒ එදා ගන්න බෑ. අපිට බිත්ත හතරක් කියලා ඔක දාලා. ඉන්න තව හතරෙන් ඒ පහක්. ගහන්න නෙවෙයි. එදා එපා ඔහොම තියෙන්නේ. මෙයාලා මොනවා කරන්නේ? දැන් මට මෙහාට දැන්. ඒකට මොකද ගන්න කියලා උඹ බලන්න. මොනවා ආ දැන් ගහන්න. වදින්න කාම වදින්න. ඌට ගහන්න ඕන. ඌට එදා වැඩිම. ආ නුඹ බලපන්. තුනේ. කරුමෙට බා ඒවල. කරුමේ නෙමෙයි ඔය ඊළඟ ගැවි උඹට. දැන් ගහපන් පයින්නවා. පිස්සු හැදේ. ඔව් ඕන්න ගහන්නත් එපා මං උඹට කියන්නත් එපා එපා කියලා. අඩෝ අපි වැරද්දක් කරගත්තා. ඔව්. මන්ට හදන්න. ඒක බෑග් දාලා දාන්න අන්න වැඩේ කරයක් ආ මොනවා යන්නේ නෑ මාත්. යන්න. අද යන්නේ කොහොමද?.